මේ අනිත් එක මේ. මේ අනිත් එක මේ. ෆෝන් එක කිව්වා අම්මට කොහොමද බොන්නේ අනේ බය නෑ. වීගෝ TV 13යි. බොන්නේ. මේ අනිත් ඒ මුගේ ගෙදර බලන්න හොඳේ මුගේ ගෙදර බලන්න මේ පොන්නේ ගෙදර මේ පොන්නේ ගෙදර බලන්න මේ ගෙදර බලන්න මේ ගෙදරට යන විදිය. වරෙන්කෝ ගෙදරක් ගැරි අඩෝ පොඩ්ඩයි අපි කරේ මොකක්ද අනේ ඉස්සෙල්ලා? අපි කරු වැඩේ කියන්නේ මේ කැම්ප් එක අල්ල මේක අල්ල අපි ඉස්සෙල්ලාම ගිහිල්ලා මූට මොකක් කරනවද ඒක අපිට අපි චූටි ඇන්ටි එක දැම්ම හරි දාලා තමයි ආවේ. ඒ ඒ වෙලාවේ දාලා තමයි ආවේ. ඒ මේ වෙලාව මේ ඔව් මං කිව්වා ඒක දාන්න ඕන අනිවාර්යෙන්. එතකොට මේ ඉස්සරහට අපිට ලේසි. ඉස්සරහ වැඩ ටිකට අපිට ලේසි ස්ටෙප් බයි ස්ටෙප් යන්නේ අපි. අනිවාර්යෙන් අනිවාර්යෙන්. හොඳට කරන්න ඕන. කරන්න ඕන. උන්ගේ ගමේ පොලිසිය. උන්ගේ ඔය ගමේ පොලිසිය මගේ අතේ. කියන්නේ. සුදු කෝඩියක් කරන මට සික් කළා මදි. මට සික් කළා මදි මම පොඩ පාගල යන ඉන්න සික් කළා මදි. අඩෝ මටත් ඉන්න තිබුණේ මං පතිය. අනේ වැඩක් නෑ ඒ වුණාට අපි උඹලත් එක්ක කතා කරලා ගියා නම් වැඩේ මාට් වෙනවා බා. ඔව් උඹලා තනියෙන් ගිහින් ඉඳ මොකුත් කතන්දරයක් නෑ. ඒකයි මං කිව්වේ එපා කියලා ඊයේ මෙයාට. ඔය හිතුවේ නැති වෙලාවකනේ බං. ඉතින් කවදාවත් නැතුව ඇවිල්ලා ඒකයි කාටවත් තේරෙන්නේ නැති වෙන්න ගියේ බං. අපි තේරෙන්නේ නැති වෙන්න ගියේ බං. ඔය ගෙදරට යන විදිය මේ ගෙදර. ඔය ගෙදර බලා ගන්න හරි. ඔය ගෙදර ඔය ගෙදර. පොන්නේ. ඔය පොන්නේ ගේ ඇතුළ අර ගේ ඇතුළ අර ඇඳේ බුදියන් ඉන්න විදිය. පොන්නේ. ඒ පොලිසියට ගියා බං. පෙරාතනේ. මූ දෝ මේ අහපන් මූ දොර අරින්නේ නෑ මූ දොර අරින්නේ. ඔව් දොර අරින්නවත් නෑ පොලිසියට එන්න. හැංගිලා බාලේ පොලිසියට එන්න දොරවත් අරලා නෑ. මූ දොර අරින්නේ නෑ ඔය. ඔය අපේ පොළු පාර පොන්නේ අප දිව්වා. පොන්නේ ඔය දිව්වා නේද? ඈ? පොන්නේ මූ පොන්නේ රාත් කිව්වා. මියුට් කරලා තියෙන්නේ සිපුන් මල්ලි. පෝල් එක ලාප්පේ දාලා කිව්වා. ෆෝන් එක ලාප්පේ දාලා කිව්වා පොන්නේ. ආ එහෙමද? ආ දිසාපති බලන්න කාපු කෑම දීපු දීමනාව ඔර තියෙන ගෙදර. උගේ ගෙදර බලන්න උගේ ගෙදර බලා ගන්න හරි මේ. අම්මෝ බීගෝ ටීවී. ඔය තියෙන්නේ මොකද්ද? බෝ දෙන්න. වෙන්න පොලිසියට යන්න. අර කොල්ල ඔය පොන්නේ තියෙන්නේ. අර පොන්නේ කො. ඈ? ඔය දෙන්න මේ අය නම් මට ෆෝන් එක දෙන්න ඕනේ. ෆෝන් එක ගෙනියන්නේ ඉතින් මං පොලිසියෙන් නෙමෙයි මං ඉතින් එනවනේ මේ කියන්නේ අය මේ හොරා පොලිස් නෙමෙයිනේ. ඈ? ආ හරි අපි යන් දෙන්නේ නෑ මං. හරි. ඔය මේ එන්නකෝ ඉතින්. ෆෝන් එක දුන්නා ඔයා එනවා මං එක්ක ගියා. ඔය දෙන්න. කාටද දෙන්න කියන්නේ? ෆෝන් එක ඕන ෆෝන් එක ආවට පස්සේ ෆෝන් එක පොලිසියට ගෙනියලා ෆෝන් එක ඔයාගේ එකද එයාගේ එකද කියලා මේවා කරලා බලලා ඔයාට මං ෆෝන් එක දෙනවා.. ෆෝන් එක ඕන. ඔය දෙන්න ෆෝන් එක දෙන්න. ෆෝන් දෙකම දෙන්නකෝ. අද කොල්ල කවදා ඔය බලු වැඩ කරන්නේ නෑ මම. මම බලු වැඩ කරන්නේ නෑ නේ. හරි මනුස්සකමට මම මනුස්සකමට ඕන අල්ලට කක්ක කරන මිනිහෙක් නේ. ඈ? ඔව්. ඔව්. ෆෝන් එක මං අතේ තියාගන්නවා කිසි කෙනෙකුට දෙන්නේ නෑ මොනවත් කරන්නේ නෑ. ඔයාට මං ඒ උඩට යන්නකෝ එලා. ඒ දෙන්න මේ පල්ලෙහාට ඇවිල්ලා. මේ යන්න උඩට යන්න පාරේ ඉඳිද්දි මෙතෙන් ආවේ මං එක්ක. එපා මල්ලි. අඩේ කොල්ලා කෑ ගහන්නේ. ඉතින් ඒකට එපා. දැන් ඕක ගහපන්. සිරිස් කරන්න වෙන්න. කෑ ගහන්න එපා. ඒ. ඔන්න එනවා. කාලකණ්ණි වේසික පුතෝ බලපන් කැරියා බැහැලා යන තාලේ උඹේ ඔළුව පළලා පිළි ලැජ්ජයි හුත්තෝ..